ඔව් ආදරණීය දරුදරියනි අපි මීට ප්‍රථම පරිච්ඡේද කීපයකින් 2020 වසරේදී යොමු වෙච්ච විභාග ප්‍රශ්න පත්‍රය නම් ව්‍යාපරදින 1 ප්‍රශ්න පත්‍රය වාස්තික ප්‍රශ්න පත්‍රයේ ගැටලු සාකච්ඡා කරමින් ලකුණු ලබා දෙන ආකාරය ඒ ප්‍රශ්න වලින් අපිට එල්ල කරන බලපෑම ඉම්පැක්ට් එක හඳුනා ගනිමින් ඒ වගේම ප්‍රශ්න වලට ප්‍රවේශ වන ආකාරය තේරුම් ගනිමින් අවශ්‍ය පිළිතුරු ගොනු කරන ආකාරය ගැන අධ්‍යයනයක් කළා. අපි අද පාඩම් පරිච්ඡේදයෙන් එහි අවසන් කොටසට එනවා. ඒ අවසන් කොටස සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ තමයි නිශ්චිත පිළිතුරු අපේක්ෂිත ප්‍රශ්න. සැපීම් වර්ගයේ ප්‍රශ්නම තමයි. සප්ලයි ටයිප් ක්වෙස්චන්ස් මයි සැපීම් වර්ගයේ ප්‍රශ්න වර්ග දෙකයි. එකක් හිස්තැන් පුරවන්න සුදුසු වචනයක් වචන උදාගෙන අනිත් එක නිශ්චිත පිළිතුරු සපයන්න. දැන් ඔය වාස්තික පේපර් එකේ නරකම කොටස අපි ඉස්සෙල්ලා පාඩම් පරිච්ඡේදයෙන් කතා කරා මතක ඇති යම් දවසක. මතකද හිස්තැන් පුරවන්නේ ඕකනේ ගොඩාක් අය වරද්දන්නේ. හොද්දටම වැඩ කරන ළමයා පවා ප්‍රශ්න දෙක හරියට ලියන්නේ. 8ක්ම වරද්දනවා. ඊළඟට වරද්දන කොටස තමයි මේක. බහුවර්ණික අඩු ගන්න ප්‍රශ්න 30න් 20ක්වත් කරගන්නවනේ ඇවරේජ් එකක් වශයෙන්. මේකේ නෑ. මේකෙත් අනිවාර්යෙන් ප්‍රශ්න 2ක් 3ක් තමයි හරියන්නේ. අනිත් 7 හෝ 8ම වරද්ද ගන්න. ඒ මොකද මේකෙත් හේතුව ඔබ මේ BS ෆස්ට් පේපර් එක ලේසි කියලා මතයක් හදාගෙන තියෙනවා. ඒ නිසා අඩු අවධානයක් යොමු කරනවා. අඩු බර තැබීමක් යොමු කරනවා. පාඩම් කරන කාලේ පවා බොහොම චූටි කාලයක් මේකට යොදවන්නේ. වැඩිපුර අභ්‍යාස කරන්නේ. ඔබ ප්‍රශ්න ප්‍රතිනිර්මාණය කිරීම ව්‍යායාම ඒක කරන්නේ. මොකද ඒක කරනවා accounting නිකෝන් වලට. මේකත් අතල දානවා. විශේෂයෙන්ම සෑම පාඩම් මේකකයකම පාඩම් පරිච්ඡේද තියෙනවනේ. දැන් අලෙවිකරණය ගත්තොත් අලෙවිකරණේ පාඩම් පරිච්ඡේද 10ක් අපි කතා කරලා තියෙනවා. කළමනාකරණය ගත්තොත් ඒක පාඩම් පරිච්ඡේද 12ක් කතා කරලා තියෙනවා. තේරෙනවද? ඒ වගේ ඒ සෑම පාඩම් පරිච්ඡේදයකින්ම මේවට ප්‍රශ්න ඇතුළු කරනවා. එහෙම ඇතුළු කරද්දී එතකොට මොකද වෙන්නේ? ඒ සමහර පාඩම් පරිච්ඡේද ඔබෙන් මගහැරුණා. ඔබ තේරුම් ගත්තේ නැහැ. ඔබ ඒකට සහභාගී වුණේ නැහැ. අඩු ගන්න ඩීප් এডুকেෂන් පාඨමාලා අපේ පාඨමාලාවත් ඔබ එක දිගට හරියට ෆලෝ කරේ නැහැ. ඒ අවාසිය දැනෙන්න ගන්නේ විභාගෙදී. ඔබට දැනුන්නේ නැත්නම් ඔබට දැනෙනව ප්‍රතිඵල එනකොට. තේරෙනවද? අන්නේ අවාසිය කරගන්න එපා. සියලුම පාඩම් පරිච්ඡේදවල සියලුම විෂය කරුණු හොඳින් අධ්‍යයනය කරලා ගියොත් තමයි මේ ප්‍රශ්න වලට ලියන්න පුළුවන් වෙන්නේ. අපි බලමු නිශ්චිත පිළිතුරු සපයන්න. බොහොම කෙටි පිළිතුරු. තනිකර මේක ලියන්නේ කරුණු වශයෙන් විතරයි. ඡේද ලියන්නේ නැහැ. 41 ප්‍රශ්නේ. ව්‍යාපාර විසින් මිනිස් වුවමනා ඉටු කරනු ලබන ආකාර 4ක් ලියන්න. බොහොම සරල ප්‍රශ්නයක් නේ. පළවෙනි පාඩමින් අහන්නේ. ව්‍යාපාර විසින් මිනිස් වුවමනා ඉටු කරනු ලබන ආකාර 4ක්. අපේ වුවමනා ඉෂ්ට කරන ආකාර. මතකනේ වුවමනා කියන්නේ අවශ්‍යතා සපුරා ගැනීමට නිශ්චිත භාණ්ඩ හා සේවා පරිභෝජනය කරන දක්වන කැමැත්ත. අන්නේ කැමැත්ත ඉටු කරන ආකාර 4ක්. බොහොම සරලයි. පළවෙනි එක මොකද්ද? විවිධ භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කිරීම තුලින් අපේ වුවමනා තෘප්තිමත් කළ හැකි මට්ටමේ භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කරන්න එපා. නිපදෙවුවොත් වුවමනා තෘප්තිමත් වෙන්නේ. එහෙනම් පළවෙනි එක තමයි භාණ්ඩ හා සේවා නිෂ්පාදනය තුලින් භාණ්ඩ හා සේවා නිෂ්පාදනය තුලින්. හරිනේ. ඊළඟ ප්‍රශ්නේ. සෑම ව්‍යාපාරයක්ම භාණ්ඩ හා සේවා නිපදවනවද? නැහැ. ඔබට මතක ඇති මම හිතන්නේ අවුරුදු 10ක් 15කට වගේ උඩදී අපි පළවෙනි පාඩම ඉගෙන ගත්තා. මතකයි නේද? අවුරුදු 10කට 15කට උඩදී නේද? එහෙම නේද දැනෙන්නේ? අපි මම හිතන මාස ඕනනම් 4ක් ඇති 5ක් ඇති උපරිමනේ මාස 4කට වගේ උඩදී ඉගෙනුවේ. නමුත් ළමයට වැටෙන්නේ ඕක අවුරුදු 10ක් වගේ ඈතක. එහෙමනේ. හරි දක්ෂයිනේ ඕගොල්ලෝ. අපෙන් දේවල් ඈත් කරගන්න. ඔබෙන් දේවල් ඈත් කරන ළමයි හරි දක්ෂයි. වෙන ඕනේ දේවල් ලං කරගන්න එකනේ. ඉගෙන ගත්ත එක පරණ කරගන්නවා. අමතක කරගන්නවා. ඒක අවුරුදු 10ක් වගේ මතකයක් තියාගන්න නෑ. හරිනම් අපිට මාස 5කට උඩදී ඉගෙන ගත්ත එක මේ පෙරේදී ඉගෙන ගත්තා වගේ මතකයක් තියාගන්න. ධනාත්මක වෙන්න ඕනේ. තේරුණාද? අපි මේ පාඩමේ ඉගෙන ගත්තා ව්‍යාපාර ලෝකය මතකනේ බිස්නස් වර්ල්ඩ් එක. ව්‍යාපාර ලෝකය කියන්නේ යම් රටක සමස්ත භූමි භාගය තුල ක්‍රියාත්මක වන සමස්ත ව්‍යාපාර එකතු. ව්‍යාපාර ලෝකය. මතකනේ ක්‍රීඩා ලෝකය කියන්නේ මොකද්ද? යම් රටක යම් ප්‍රදේශයක ක්‍රියාත්මක වන සියලුම ක්‍රීඩාවල එකතු. ළමා ලෝකය කියන්නේ මොකද්ද? යම් රටක නැත්නම් ලංකාවේ නම් ලංකා භූමිය තුල
ජීවත් වෙන මාද ඇතුළුම මතලබ මේ මාද ඇතුළු අපි හැමෝම ළමයි එකතු ළමා ලෝකේ. එහෙමනම් සත්ත්ව ලෝකේ කියන්නේ මොකද්ද? යම් භූමියක ජීවත් වෙන සියලු සතුන්ගේ එකතු. ඒ වගේ ව්‍යාපාර ලෝකය කියන්නේ යම් භූමි භාගයක ක්‍රියාත්මක වන සමස්ත ව්‍යාපාර එකතු. ඒ ව්‍යාපාර කොටස් දෙකකට බෙදන්න පුළුවන්. මිනිස් ලෝකය කියන්නේ මිනිස්සු ඔක්කොමනේ. මිනිස් ලෝකයේ මූලික කාණ්ඩ දෙකයි. ගැහණු පිරිමි. ව්‍යාපාර ලෝකෙත් මූලික කාණ්ඩ දෙකයි. නිෂ්පාදන ව්‍යාපාර, වාණිජ ව්‍යාපාර. නිෂ්පාදන ව්‍යාපාර තමයි මේ කිව්වේ. භාණ්ඩාසේවා බිහි කරන ව්‍යාපාර. තව තියෙනවා වාණිජ ව්‍යාපාර. ඒ කියන්නේ මොකද්ද? මේ නිෂ්පාදන ව්‍යාපාර මගින් බිහි කරන නිමෙවුම් වෙළඳ පොළ හෙවත් පාරිභෝගිකයාට ගෙන යන බෙදා හැරීමට සහාය වන ව්‍යාපාර තමයි වාණිජ ව්‍යාපාර කියන්නේ. එහෙනම් අපි ඒකෙම ඔප්පු වෙනවා. ඇතැම් ව්‍යාපාර භාණ්ඩ ආසේවා නිෂ්පාදනය තුලින් අපේ වුමන ඉෂ්ට කරන්න දායක වෙනවා. ඇතැම් ව්‍යාපාර ඒ නිපද වූ නිමෙවුම් බෙදා හරින්න පාරිභෝගික වෙත බෙදා හැරීම තුලින් ඒගොල්ලන්ට පරිභෝජනය කරන්න අවස්ථාව ලබා දීමෙන් ඒගොල්ලන්ගේ වුමන ඉෂ්ට කරන්න දායක වෙනවා. එහෙනම් දෙවෙනි එක තමයි මේ ව්‍යාපාර තමයි නිෂ්පාදන ව්‍යාපාර කිව්වේ. බෙදා හරින ව්‍යාපාර තමයි වාණිජ ව්‍යාපාර. එහෙනම් නිෂ්පාදන ව්‍යාපාරය වාණිජ ව්‍යාපාරල එකතුව තමයි ව්‍යාපාර ලෝකය කියලා අපි ඉගෙන ගත්තා. මතකයිනේ? ඒවා ටක් ගාලා ඔළුවේ වැඩ කරන්න ඕනේ. තේරෙනවද? වැඩ කරන්නේ නැහැ කියන අපි විෂය මතක් කරලා. එහෙමනම් භාණ්ඩ හා සේවා බෙදා හැරීම මගින් භාණ්ඩ හා සේවා බෙදා හැරීම මගිනුත් වුමනා ඉෂ්ට කරන්න ක්‍රියාත්මක වෙනවා. ඊළඟට තවත් අවස්ථාවල සමහර භාණ්ඩ නිෂ්පාදනය කරලා නුදුරු අනාගතයේ තමයි මිනිස්සු ඉල්ලන්නේ. මිනිස්සු ඉල්ලන්න පෙර අපි නිෂ්පාදනය කරලා සූදානම් කරලා තියෙනවා. ගබඩා කරලා තියෙනවා. ඉල්ලන වහම දෙන්න. ගබඩා කරලා තැබුවොත් තමයි ඉල්ලන වහම දීලා ඒගොල්ලන්ගේ වුමනා සපුරා ගන්න පුළුවන්. එහෙනම් ගබඩා කිරීමත් මොකද්ද? වුමනා ඉටු කරන ක්‍රමයක්. දැන් සෑම සිල්ලර වෙළඳසැලක්ම මොකද්ද? ගබඩාවක්. සෑම සුපිරි වෙළඳසැලක්ම ගබඩාවක්. ඇයි? භාණ්ඩ රැස් කර තියෙනවනේ. දැන් ගබඩා ඔක්කොම අපිට වෙනම විශාල ගබඩා ගොඩනැගිලි, විශාල දොරවල් දාලා මුරු කරුදු එහෙම වෙන්න ඕනේ නැහැ. සෑම සිල්ලර කඩයක්ම ගබඩාවක්. ඔයාලා ගෙදර කිචන් ඩිපාර්ට්මන්ට් එක කුස්සිය ගබඩාවක්. ඒ කුස්සිය පැන්ටි වල හරි සේප්පු හරි කොහේ හරි තියෙනවනේ ඔයගොල්ලෝ හාල් යම් ප්‍රමාණයක් ගෑලා තියෙනවා. සීනි, පරිප්පු, මේ තුන පහ වර්ග රැස් කරන් ඉන්න ගබඩාවක්. අවශ්‍ය වෙලාවට පාවිච්චි කරන්න. ඒ වගේ පාරිභෝගිකයන් ඉල්ලුවාම සපයන්න නම් ඒ අවශ්‍ය භාණ්ඩ රැස් කර තබාගෙන තියෙනවා. නම් ගබඩා කිරීම මගින් කරන්නේත් වුමනා ඉෂ්ට කිරීම. එහෙනම් තුන්වෙනි එක තමයි භාණ්ඩ ගබඩා කර තැබීමෙන් භාණ්ඩ ගබඩා කර තැබීමෙන් වුමනා ඉෂ්ට කරනවා. ඊළඟට තවත් වුමනා ඉෂ්ට කරන ක්‍රමයක් තමයි භාණ්ඩ ප්‍රවර්ධනය කිරීම. භාණ්ඩ ප්‍රවර්ධනය කිරීම දැන් සමහර විට භාණ්ඩ නිෂ්පාදනය කරනවා. කලාට නිෂ්පාදකයාගෙන් ඈත ප්‍රදේශවල ජනතාවට ඔය පණිවිඩය යන්නේ. ළඟ ඒවට නම් අඩු ගානේ වැඩ කරන සේවකයෙක් එළියට ඇවිල්ලා කියලා හරි යන්න පුළුවන්. එහෙනම් සමස්ත වෙළඳපොළ දැනුවත් කරන්න එපා. ප්‍රවර්ධනය කරන්න. ප්‍රචාරණය, පෞද්ගලික අලෙවිය ගෙන්ගෙඩ කියලා හඳුන්වා දී මතකනේ. ඒ ක්‍රම මගින් දැනුවත් කරොත් අපි මිලදී අරන් අපේ වුමනා සපුර ගන්නවා. එහෙනම් ප්‍රවර්ධනය කිරීමත් අපේ වුමනා ඉෂ්ට කරන්න හොඳ කඩතුරාවක් වෙනවා. එහෙනම් තුන්වෙනි හතරවෙනි එක තමයි භාණ්ඩ ප්‍රවර්ධනයට දායක වීම. ඊළඟට හතරක් ඇතිනේ. ආකාර හතරක් නැහැ කොහොමද ඉල්ලුවේ නැතත් මම කියනවනේ දැන් මේක හතරක් ඉල්ලලා තියෙනවනේ. හතරක් ඉල්ලුවේ නැතත් මම කියන්නේ හතරක්ම ලියන්න. ඇතැම් විට දෙකක් අපේක්ෂා කරනවා. ලකුණු දෙකයිනේ මේකට හම්බෙන්නේ කොහොමද? ඒතර එක බැගින් ලකුණු දෙකයි. ඇතැම් විට හතරක් අපේක්ෂා කරනවා. අනික මේකේ ක්‍රම ගණනාවක් තියෙනවනේ. ඒ නිසා හතරම ලියන්න. හතරක් ඉල්ලුවේ නැතත් හතරම ලියන්න. හතරම ඉන්න. ලකුණු භාගය බැගින් එතකොට ලකුණු දෙකක් ලැබෙනවා. මොකද හතරක් ඉල්ලන මොහොතක අපි දෙකක් ඉල්ලුවොත් අපිට ලකුණක් නැති වෙනවා. ලකුණ කියන්නේ අපේ ජීවිතේ සම්පූර්ණ වෙනස් කරන ඍණාත්මක බලපෑම් ඇති කරන ලකුණක්. අපි එක ලකුණක් අත්හරින්න බෑ. තේරුණාද? දෙකක් කියනකොට දාන්න දෙකක් දෙකෙන් එහාට යන්න බෑ. නැත්තම් හතරක්ම ලියන්න. ඊළඟට තව අපි ඕන ස්ටෑන්ඩ් එකක් ලියමු.
ඒ තමයි ප්‍රවාහනය කිරීම. දැන් ඇතැම් භාණ්ඩ පාරිභෝගිකයට අලෙවි කරන්න පුළුවන්. ප්‍රවාහනය කරලා දෙන්නත් වෙනවා. හිතන්න ගෘහ භාණ්ඩ නිෂ්පාදන ආයතනකින් හෝ ගෘහ භාණ්ඩ නිෂ්පාදනය කළා අලෙවි කරන ආයතනයේ ෂෝරූම් එකක් වෙළඳ ප්‍රදර්ශනාගාරයෙන් හරි අපි අල්මාරියක් ගන්නවා. අල්මාරිය පුළුවන් ද බස් එකේ ගේන්න බෑ. අල්මාරිය පුළුවන් ද ගොඩක් වෙලාවට අපි තුමු කෙලින්ම පොත් කබඩ් එකක් කියලා විශාල ඕගලන්ට පොත් දාන්න පොත් අල්මාරියක් කියලා. ඒක ගලවන්න බෑ. ඒක ත්‍රිවිලර් එකක් ගේන්න බෑනේ. අනිවාර්යයෙන්ම මේගොල්ලන්ගේ ප්‍රවාහන මාධ්‍යයක් මගින් අපිට ප්‍රවාහනය කරලා දෙන්න ඕනේ. නැත්නම් අපි මිලදී ගන්නෑ. මිලදී ගන්න නැත්නම් අපේ වුමනාව ඉෂ්ට වෙන්නේ නැහැ. යන්ත්‍රයක් කියන්නේ මැෂින් එකක්. තේරෙනවද? අපි හිතමු විදුලිය කප්පාදුවක් වුණොත් එහෙම යම් කාලයක ජලයෙන් ගෙවීම නිසා වීලි දේශගුණයක් නිසා අපිට විදුලි ජනකයන්ට එක අවශ්‍යතාවයක් තියෙනවා. මොකද්ද? ජෙනරේටරයක්. ජෙනි කියලා කියන්නේ. ඒ ජෙනියක් මිලදී අරගෙන අපිට ඒක මල්ලක දාන් එල්ලන් ඉන්න පුළුවන් බෑ. හරි බරයිනේ. අනිවාර්යයෙන්ම ඒකට වෙනම විශේෂිත ප්‍රවාහන මාධ්‍යයන් තියෙනවා. ක්‍රේන් එකක් එහෙම තියෙන්නේ ලෝඩ් අන්ලෝඩ් කරන්න. එහෙනම් ඒගොල්ලෝ ඒ විදුලි ජනකයන්ට අලෙවි කරන්න විසින් අපිට ප්‍රවාහනය කරලා දෙන්න ඕනේ. එහෙනම් එහෙම දුන්නොත් තමයි අපිට ඒක පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. අපේ වුමනාව ඉෂ්ට වෙන්නේ. එහෙනම් භාණ්ඩ ප්‍රවාහනය කර දීම. එහෙනම් භාණ්ඩ මේක ප්‍රවර්ධනය මේක භාණ්ඩ පාරිභෝගිකයා වෙත ප්‍රවාහනය කර දීම මගින්. තව තියෙන සමහර කාර්මික භාණ්ඩ අලෙවි කරන් පස්සේ අපිට සේවා ලබා දෙනවා නේ. ඒ කියන්නේ වගකීමේ කාලය තුල නොමිලේ සේවය ලබා දෙනවා. අලුත් වැඩියා කර දීම, සර්විස් කිරීම. ඊට පස්සේ මුදලක් අය කරලා කරන ඒවත් අපේ වුමනා ඉෂ්ට කරන ක්‍රමයක්. හරිනේ. ඇති උපරිම හතරක් නෙමෙයි ඇති. ඒක ලේසි. ඊළඟ ප්‍රශ්නේ බලමු. ව්‍යාපාර ආචාර ධර්ම පිළිපැදීම ව්‍යාපාරයකට කෙසේ වැදගත් වන්නේද? හේතු හතරක් දක්වන. ඒකේ හතරක් ඉල්ලනවා. ඉල්ලු නැත්නම් අපි හතරක් ලියන්න ඕන මතෙම ඉන්න ඕන. මතකයිනේ. දැන් මතකනේ ව්‍යාපාර ආචාර ධර්ම කියද්දී අපට තුන්වන පාඩම සිහිපත් වෙනවා. තේරෙනවද? තුන්වන පාඩම සිහිපත් වෙනවා. ආචාර ධර්ම කියලා කිව්ව මොකද්ද? හොඳ හා නරක පිළිබඳ මනා අවබෝධයකින් යුතුව නරක දේ බැහැර කරලා හොඳ දේ පමණ ක්‍රියාත්මක කරන එක. නැත්නම් සමස්ත සමාජයේටම අවාසිදායක තත්ත්වයන් නැති නොවන පරිදි සමස්ත සමාජයේටම වගකීමෙන් ව්‍යාපාරික සේවා සැලසීම පිණිස හොඳ හා නරක පිළිබඳ මනා අවබෝධයෙන් යුතුව ක්‍රියා කිරීම තමයි ආචාර ධර්ම කියන්නේ. හොඳ හා නරක පිළිබඳ අවබෝධයෙන් කටයුතු කරනවා කියන එකේ තේරුම මොකද්ද? හොඳ දේ කරනවා නරක දේ කරන්නේ නැහැ කියන එකයි කියන්නේ. හොඳ දේ කරනවා නරක දේ කරන්නේ නැහැ කියන එකයි කියන්නේ. පැහැදිලිනේ? දැන් වර්තමානයේ වන විට ව්‍යාපාර ලෝකේ අධික තරඟකාරීත්වයක් ඇති වෙලා තියෙනවනේ. ඒ අධික තරඟකාරීත්වය හමුවේ ව්‍යාපාරිකයන් අතර අනවශ්‍ය තරඟකාරීත්වයක් ඇති වෙලා තියෙනවා. ඒ කියන්නේ මානුෂිකත්වයේ කියන සංකල්පය පාගාගෙන ඉස්සරහට යමින් විවිධ වූ විසමාචාර වැඩ කරනවා. අපකීර්තිමත් වැඩ කරනවා. තේරුණාද? ඒ නිසා ආචාර ධර්ම අනිවාර්යයෙන්ම වර්තමානයේදී පිළිපැදීම සාර්ථක ව්‍යාපාරයක් ඇති කරගන්න. ආචාර ධර්ම හොඳින් පිළිපැදීම සාර්ථක ව්‍යාපාරයක් ස්ථාපිත කරගන්න අනිවාර්ය අංගයක් වෙලා තියෙනවා. ඒ නිසා විශේෂම තරඟකාරී ව්‍යාපාරික සමාජයක අපිට වාසිදායක තත්ත්වයන් ගණනාවක් උදා කරගන්න හේතු වෙනවා ආචාර ධර්ම පිළිපැදීම. මොකක්ද එකක්? එකක් තමයි ගනුදෙනු කරවන්ගේ පිළිගැනීම හා විශ්වාසය. දැන් අපි තේරුම් අරන් තියෙන අපි දන්නවා සමහර විට සමහර මේ පුංචි අත්දැකීම් ඔබේ ගෙවල් ළඟ වෙලෙන්සල් දෙකක් තියෙනවා. ඔබ දෙකෙන්ම බඩු ගන්නවා. එක වෙලෙන්සල් බඩු ගන්න ගියාම මේගොල්ලෝ කියන සර් මේ එළවලු ගන්න එපා හරි නෑ. නේ? බබා ඔය එළවලු ගන්න එපා. ඕගොල්ලෝ කියන බබා කියලා කියන්නේ ගන්න එපා. හෙට ගෙනව අලුතේ ගමු. හොඳයි නේ ඒක. නමුත් අනිත් කඩේට ගියාම මේ එළවලු වල පුළුවන් තරම් අපි හිතමු ඔය මැලවිච්ච වගේ දේවල් කපලා දාලා හරි අරක කොමාරෙන් ගේ ගහලා ඉවරනවා. ආචාර ධර්ම වල පටහැනින්නේ. එහෙමනම් අපේ ගෞරවයට පිළිගැනීමට ලක් වෙන්නේ අර මොකද්ද? මුල් ආයතනේ. එහෙනම් ගනුදෙනු කරවන්ගේ පිළිගැනීම. අනික විශ්වාසය හරි වැදගත්නේ. දැන් අපි විශ්වාස කරන මේ ව්‍යාපාරික අපිට නරක දෙයක් දෙන්නේ නැහැ. මේ ව්‍යාපාරික හැමනේ අපිට නරක දෙයක් දෙනවා. එයා මොනවා හරි එළවලු අර වගේ
අර මැල අපි තුමු නෝකෝල් කියලා නෝකෝල් වල කොළවල මැලවිච්ච තැම්බිච්ච කොළ ටික අයින් කරලා හොඳට දෙන්න. නැත්නම් ඔක්කොම කොළ ටික ගලවලා දාලා අලේ විතරක් දෙනවා. සමහර අලෙත් නරක් වෙලා තියෙනවා. අපි ගෙනාන් පස්සේ දාන්නේ. අන්න එහෙනම් ආචාර ධර්ම නැහැ. ඒ නිසා ඒ ආචාර ධර්ම කඩ කරමින් තත්වෙන් බාල බහඬ අලෙවි කරනවා නම් අසත්‍ය තොරතුරු කියලා අලෙවි කරනවා නම් මොකද වෙන්නේ? පාරිභෝගිකයාගේ විශ්වාසය ලැබෙන්නේ. පිළිගැනීම ලැබෙන්නේ. පාරිභෝගිකයාගේ විශ්වාසය පිළිගැනීමයි තියෙනවා නම් ඒ ව්‍යාපාරයේ දිගු කාලයක් සාර්ථකව ක්‍රියාත්මක වෙනවා. හොඳ ආරක්ෂාවක් ලැබෙනවා. එහෙනම් එක වාසියක් තමයි පාරිභෝගික පිළිගැනීම හා විශ්වාසය දිනාගත හැකි වීම. දෙවැනි එක තමයි දැන් ආචාර ධර්ම පිළිපදිනවා නම් ගනුදෙනු කරුවෝ ආකර්ෂණය කරගන්නත් ලේසි. විශ්වාසය ඇති කරා පිළිගැනීම ඇති කරා එහෙනම් ගනුදෙනු කරුවෝ දිගින් දිගටම ව්‍යාපාරයට ගෙන ගන්න පුළුවන්. හරිද? ඔයාලගේ කෙනෙක් අයනවා ඔයාලට හොඳ තෘප්තිමත් සේවයක් ලැබෙනවා. ඔයාලේ පණිවිඩගෙන යනවා නම් අන්න අසවල් තනින් බඩු ගන්න. අසවල් තනින් බඩු ගන්න. නිර්දේශයක් කරනවානේ ආකර්ෂණය. එහෙනම් පහසුවෙන් ගනුදෙනු කරුවන් ආකර්ෂණය කරගත හැක. තුන්වෙනි එක. තව මොනවද? ආචාර ධර්ම අනුගමනය කරන ව්‍යාපාරයකට නෛතික චෝදන අඩු කරගන්න පුළුවන්. දැන් අපි දන්නවා මේ ව්‍යාපාරයේ හොඳ ආචාර ධර්මානුකූලව ව්‍යාපාර කටයුතු කරනවා කියලා අපේ මතයක් තියෙනවා. ඒ නිසා ඒ ව්‍යාපාරයෙන් අපිට පොඩි අසාධාරණ වැඩ වුණත් අපි ඒක නොසලකා හරිනවා. පාරිභෝගික අධිකාරියට අපි පැමිණිලි කරන්න යන්නේ නැහැ. උසාවි ගාන යන්නේ නැහැ. නමුත් මේ ව්‍යාපාරය නිතරම ආචාර ධර්ම කඩ කරනවා. අපි දන්නවා ඒක. එහෙනම් එතනදී අපිට සමහරට පොඩි විසමාචාර වැඩ කරොත් අපිට සීමාව අපේ ඉවසීමේ සීමාව ඉක්ම ගිය මොහොතක තීරණය කළා අපි එක්ක අධිකරණයට නැත්නම් පාරිභෝගික අධිකාරියට කිරුම් මිනුම් සම්බන්ධ වංචාවක් නම් මිනුම් මේකක ප්‍රමිතිය සේවා දෙපාර්තමේන්තුවට ආදි වශයෙන් පැමිණිලි කරන්න පුළුවන්. අන්නේ චෝදනා අඩු වෙනව නේද? ආචාර ධර්ම අනුගමනය කරන ව්‍යාපාරිකයන්. අපිට එකපාරක් දෙපාරක් තුන් පාරක් හතර පාරක්වත් එකම දේ වුණොත් අපි යන්නේ නැත්නම් අපි එකවර යන්නේ නැහැ. එහෙනම් එල්ල විය හැකි නෛතික චෝදනා අවම වේ. හතරවෙනි එක. තව දැන් මේ ආචාර ධර්ම අනුගමනය කරනකොට ගනුදෙනු කරුවෝ තෘප්තිමත් වෙනවනේ. ගොඩක් ආකර්ෂණය වෙනවනේ. ඒගොල්ලෝ නැවත නැවතත් එනවනේ. එනෝ විතරක් නේ ඒගොල්ලෝ දන්න සමීපයට කියන මෙන්න මේ ව්‍යාපාර ස්ථානෙන් බය නැතුව ගන්න. ඒගොල්ලෝ හරි පොලයිට්ලි බිස්නස් කරනවා. තේරුණාද? විශ්වාසයෙන් අපිට යමක් කරන්න පුළුවන් කියලා කියනවනේ. ඒ නිසා වෙළඳ පොළ කොටස තමන්ගේ ඉල්ලුම මොකද වෙන්නේ? වර්ධනය වෙනවා. එහෙනම් ඊළඟ එක තමයි සිය වෙළඳ පොළ කොටස. සිය වෙළඳ පොළ කොටස වර්ධනය වෙයි. සිය වෙළඳ පොළ කොටස වර්ධනය වෙයි. හතරක් ඇතිපි තව එකක් ලියමු ස්ටෑන්ඩ් බයිනේ. අනිත් එක තමයි ආචාර ධර්ම අනුගමනය කරමින් ගනුදෙනු කරුවන්ගේ විශ්වාසයේ ආකර්ෂණය ලැබෙද්දී මොකද වෙන්නේ? වෙළඳ පොළ දිගු කාලීනව ස්ථාවර වෙනවා. වැටෙන්නේ නැහැ. තරංකාරීත්වයට සාර්ථකව මුහුණ දෙන්න පුළුවන්. එකක්. අනික් පැත්තෙන් ඒ ගනුදෙනු කරුවන්ගේ පිළිගැනීම විශ්වාසයේ ගෞරවය නිසා ඒගොල්ලෝ අපිත් එක්ක දිගු කාලීනව ඉන්නවා. එහෙනම් අපේ වෙළඳ පොළ දිගු කාලයකට ස්ථාවර වෙනවා. එහෙනම් වෙළඳ පොළ දිගු කාලීනව ස්ථාවර වේ.
තවත් එකක් ඕනනම් ව්‍යාපාර කීර්ති නාමය ඉහළ යනවා. හොඳ නමක් ඇති වෙනවා හැමෝම ව්‍යාපාර ගැන කතා වෙනවා. සුබවාදීව ධනාත්මකව කතා වෙනවා කීර්ති නාමයනේ. ව්‍යාපාර කීර්ති නාමය වර්ධනය වේ. තවත් ඕන තරම් වගේ ලියත හැකි. හතරක් ඇති. හතරකට ලකුණු භාගයෙන් ලකුණු දෙකක් ලැබෙනවා ඇති. අපි බලමු ඊළඟ ප්‍රශ්නය. ව්‍යාපාරයක් ඉටු කර ගැනීමට බලාපොරොත්තු වන ප්‍රධාන අරමුණු හතරක් ලියන්න. මතකනේ මුල්ම පාඩමවලදී අපි කතා කරා සෑම ව්‍යාපාරයක්ම ව්‍යාපාර කටයුතු වල යෙදීම තුලින් නුදුරු අනාගතයේදී ඉදිරියේදී ළඟා කරගන්න අපේක්ෂිත ප්‍රධාන අරමුණු තියෙන කීපයක්. එකක් මොකද්ද? එකක් තමයි Tamanගේ වෙළඳපොළ කොටස වර්ධනය කර ගැනීම. හැමෝම බලනෝනේ ඒක. වෙළඳපොළ කොටස කියන්නේ මොකද්ද? ගනුදෙනු කරුව. වෙළඳපොළ කියන්නේ පාරිභෝගික නැත්නම් ගනුදෙනු කරුවන්. එහෙනම් ඕනම කෙනෙක් බලනවා අද ගනුදෙනු කරුව 50ක් නම් හෙට 100ක් කරගන්න. ඊළඟ දවසේ 150ක් කරගන්න. කිසි කෙනෙක් කැමති නැහැ ගනුදෙනු කරුව අඩු කරගන්න. ලාභ අරමුණු කරගත් හෝ ලාභ අරමුණු කර නොගත් ව්‍යාපාර දෙකටම මේක පොදු ධර්මතාවයක් වෙනවා. දැන් සමහර ව්‍යාපාර ලාභ අරමුණක් නැහැනේ. ලාභ අරමුණක් නැති වුණත් ඒ ව්‍යාපාරත් බලන්නේ වැඩි පිරිසකට තමන්ගේ සේවාව ලබා දෙන්න. වැඩි පිරිසක් තමන්ගෙන් සේවාව ලබා ගන්න එනවා නම් කැමති. ඇත්ත කතාව ඒකනේ. දැන් ස්වාමින් වහන්සේ කෙනෙක් ධර්ම දේශනාවක් කරන්නේ මිනිසුන්ගේ සිත් සුවපත් කරන්නනේ. මුදල් අය කරන්නේ නැහැනේ. අපි කැමැත්තෙන් මොනවද තුරුබණ්ඩක් වශයෙන් මොනවා හරි දෙන එක වෙනම කතන්දරයක්. ඒක බලාපොරොත්තු වෙන්නේ නැහැ, ඉල්ලන්නෙත් නැහැනේ. තේරෙනවද? පැකේජ් නැහැනේ ඒගොල්ලන් අපි වගේ. එතකොට එතනදී ඒ ස්වාමින් වහන්සේ කැමතිද දෙන්නෙකුට තුන් දෙනෙකුට ධර්ම දේශනා කරන්න? කැමතිද? එයා බලන්නේ එයා ඒ ධර්ම දේශනාව කරන්න ස්වාමින් වහන්සේ කාලයක් අප කරනවා. එයාට නිවන් මඟ සොයා ගන්න, සංසුන්ව භාවනා කරන්න තියෙන කාලය අපි උණු කැප කරනවා. කැප කළ එයා බලන්නේ ඒ මහන්සියෙන් වැඩි දිනකට ධර්ම දේශනාව කරන්න. ඒ කියන්නේ පිරිස වැඩි කරගන්න. එහෙනම් වෙළඳපොළ කොටස වර්ධනය කරගන්න සෑම කෙනෙක්ම උත්සාහ කරන එක ප්‍රධානම අරමුණක් වෙනවා. පළවෙනි එක තමයි සිය වෙළඳපොළ කොටස. වෙළඳපොළ කොටස වර්ධනය කර ගැනීම. වර්ධනය කර ගැනීම. පළවෙනි එක. දෙවෙනි එක තමයි තමන්ගේ විකුණුම් උපරිම කර ගැනීම. දැන් සමහර අපි හිතමු ගැනුම් කරු සංඛ්‍යාව 50 75 කරගත්ත කියලා නම් මේ අරමුණ ළඟා වෙනවා. හැබැයි ඒගොල්ලෝ මිලදී ගන්නේ ටික ටික නම් එත් වැඩක් නෑ. සමහරට මට ගැනුම් කරු 75ක් ඉන්නවා. මට සමගාමී ව්‍යාපාරිකයි ගැනුම් කරු 40යි. හැබැයි ඒගොල්ලන්ගේ දවසක විකුණුම් ආදායම රුපියල් ලක්ෂ 5යි. මගේ 75ක් විතරත් ලක්ෂ 1කමාරයි. ඒකත් බලන්න එපා. එහෙනම් විකුණුම් වර්ධනය කරගන්න අරමුණක් වෙනවා. එහෙනම් දෙවෙනි එක ලියන්න විකුණුම් පරිමාව. විකුණුම් පරිමාව වර්ධනය කර ගැනීම. ඕකරම දාන්න පුළුවන් ලාභ වර්ධනයත් ඉතින් අපි ඒක එක වගේ නිසා අයින් කරමුකෝ. අපි ටිකක් වෙනස් අංශලිකම උත්තරනේ. තුන්වෙනි එක තමයි වෙළඳපොලේ රැඳී සිටීම. මාකට් සර්වයිවල් ඔබ්ජෙක්ටිව් එක. මාකට් සර්වයිවල් ඔබ්ජෙක්ටිව් එක. දැන් සෑම ව්‍යාපාරිකයෙක්ම කැමති වෙන්නේ දීර්ඝකාලීනව වෙළඳපොළ තුල ගනුදෙනු කරුවන්ට සේවය කරමින් ලාභ ලබන්න. කිසි ව්‍යාපාරිකයෙක් කැමති නැහැ කෙටි කාලයක් තුල මේ වෙළඳපොලෙන් කොන් වෙලා යන්න. එහෙනම් තුන්වෙනි එක දිගුකාලීනව වෙළඳපොළ තුල රැඳී සිටීම. ඊළඟට සෑම ව්‍යාපාරිකයෙකුම පොදු අරමුණක් වෙනවා තමන්ට වෙළඳපොළ තුල ඉහළ කීර්තිනාමයක් ඇති කරගන්න. කවුද කීර්තිනාමයට පයින් ගහන්නේ? අනිවාර්යයෙන්ම පුළුල් ඉහළම කීර්තිනාමයක් අත්පත් කර ගැනීම හැමෝගෙම සිහිනයක් නැත්නම් ඉලක්කයක් වෙනවා. එහෙනම් ඊළඟ ලියමු ඉහළ කීර්තිනාමයක්. ඉහළ කීර්තිනාමයක් අත් කර ගැනීම.
4ක් දුන්නා. අපි තවත් එකක් ස්ටෑන්ඩ් බයි ලියමු. ඊළඟට සෑම ව්‍යාපාරයකම උත්සාහ කරනම ප්‍රජාවගේ විශේෂයෙන්ම ප්‍රජාවගේ ඒ වගේම සේවකීන්ගේ සුබ සාධන වර්ධනය කරන්න. දැන් මම මගේ ව්‍යාපාරයේ ඉන්න සේවකයන්ගේ සුබ සාධන පහසුකම් වැඩි කරලා ඒගොල්ලන්ගේ සුබ සාධනෙ තහවුරු කරන්න ඕන. ඒ කියන්නේ වෛද්‍ය පහසුකම්, ඒගොල්ලන්ට අවශ්‍ය ආහාර පාන ආදී ලබා ගන්න ඕන නම් මට වැඩි පිළිලක් පුළුවන්. අඩු මිලට මං ආහාර පාන අරගෙන ඒගොල්ලන්ට ලාභයක් නැතුව ලබා දෙනවා. මාකට් එකේ ඒකට වැඩි උද්දමනයක් තියෙන ප්‍රශ්නයක් නැහැ. උද්දමනයෙන් ඒගොල්ලෝ බේරෙනවා. සුබ සාධනෙ. වෛද්‍ය පහසුකම් පොල් හැමෝටමනේ ඒ වගේ ප්‍රජාවගේ සුබ සාධනෙ. ප්‍රජාවගේ සුබ සාධනයටත් කිසියම් දායකත්වයක් ලබා දීම ගොඩක් ව්‍යාපාරිකයන්ගේ අරමුණ. මොකද ප්‍රජාවගේ සුබ සාධනයේ තහවුරු කළොත් දෙවනුව ප්‍රජාව අපේ සත්‍ය ගනුදෙනු කරුවෝ වෙනවා. අපිට ලාභ ලබන්න පුළුවන්කම ලැබෙනවා. ලාභ වැඩි කරගන්න පුළුවන්කම ලැබෙනවා. ඒ නිසා ඔය ප්‍රජා වැඩසටහන් ශ්‍රම දානයක් කරලා ගම පිරිසුදු කර දෙන එක, නැත්නම් ගමේ වැව පිරිසුදු කරලා දෙන එක, නැත්නම් ගමේ ලිං වලට මහජන සෞඛ්‍ය පරීක්ෂකවරයෙක්ගේ සහාය අරගෙන යත් එක්ක ක්ලෝරින් ගෙනල්ලා රජෙන් අරගෙන ලිම් ටික පිරිසුදු කරලා දෙන එක සුබ සාධන පහසුකම්. තේරෙනවද? අන්න ඒ වගේ ලබා දීමත් සෑම ව්‍යාපාරයකම අරමුණක් වෙනවා. එතකොට ලියන්න පුළුවන් සේවකයින්ගේ හා ප්‍රජාවගේ සුබ සාධනය. තවත් එකක් ඕන ලියමු. ඒ තමයි හිමිකරුවන්ට ඉහළම තෘප්තියක් ලබා ගැනීම. සතුටක්. දැන් සමහර අය ව්‍යාපාර කරන්නේ ඇත්තටම සතුටු වෙන්න. තමන්ගේ කාන්සිය නිවා ගන්න. සල්ලි තියෙනවා. රජයේ හොඳ රැකියාවක් කළා ලක්ෂ 2-3ක පෙන්ෂන් එකක් හම්බ වෙනවා. බිරිඳට පෙන්ෂන් එකක් තියෙනවා. පොඩි තේවත් අතින එකේ ආදායමක් එනවා. එහෙම අයට තේරෙනවා. එහෙම අයට මේ යනකම් වෙන දෙයක් කරන්න ඕනේ. ඒත් ව්‍යාපාරයක් කරන. මොකද තමන්ගේ කාන්සිය නිවා ගන්න. තමන්ට සතුරු වීම සඳහා ව්‍යාපාරයක් කරලා ලාභ නැතුව හරි කමක් නැහැ. ගනුදෙනු කරුවෝ තෘප්තිමත් කරාම ගනුදෙනු කරුවෝ අපේ ව්‍යාපාරය ගැන ඇප්‍රීෂিয়েට් කරද්දී ප්‍රශංසා කරද්දී බුදුම සතුටක් ලැබෙනවා. ඒ සතුට සඳහා වින්දනය සඳහාත් අපි ව්‍යාපාර කරනවා. එහෙනම් හිමිකරුවන්ට තෘප්තියක් ලබා ගැනීම. තවත් අරමුණක්. ඔය වගේ අරමුණු තව ගොඩක් තියෙනවානේ. අරමුණු අපි 4ක් වුණා. 4ට ලකුණු භාගය බැගින් ලකුණු 2ක් ලැබෙනවා. අපි ඊළඟ ප්‍රශ්නෙත් බලමු. සීමා සහිත පෞද්ගලික සමාගම් වල දැකිය හැකි සීමා 4ක් ලියන්න. සීමා සහිත පෞද්ගලික සමාගම් මතකයි ව්‍යාපාර සංවිධාන පාඩම් ඒකකයේ මතක් වෙන්න ඕනේ. තනි පුද්ගල ව්‍යාපාර ළඟට හවුල් ව්‍යාපාර අපි ඉගෙන ගත්තා. අපි ඒකෙදි මේව කතා කරා කියලා මතක තියෙන්න ඕනේ. දැන් මේක නිතරම බලන්න ඕනේ සංසන්දනාත්මකව පොදු සමාගම් සමග. මොකද පෞද්ගලික සමාගම් එක්ක යන ඊළඟ සමීපම ව්‍යාපාර සංවිධාන මිතුරා තමයි සීමිත පොදු සමාගම්. ඒ මිතුරත් එක්ක තමයි කම්පෙයාර් කරන්න ඕනේ. ඒ දෙක කම්පෙයාර් කරලා තමයි ඒ දෙකේ එකිනෙක වාසිය අවාසිය අපි කතා කරන්නේ. එහෙනම් පොදු සමාගමට සාපේක්ෂව පෞද්ගලික සමාගම දැකිය හැකි සීමා 4ක්. එකක් තමයි විශාල ප්‍රාග්ධන රැස් කිරීමේ හැකියාව නැහැ. දැන් පොදු සමාගමක සමාජිකයන්ගේ උපරිමයක් නැහැ. 10,000ක් වුණත් ඉන්න පුළුවන්. මේකේ උපරිම ඉන්න පුළුවන් කීයද 50. එහෙනම් 50 දෙනාගෙන් රැස් කරගන්න ප්‍රාග්ධනයක් හැර වෙන විශාල ප්‍රාග්ධන රැස් කිරීමේ හැකියාව නැහැ. තේරුණාද? එහෙනම් පළවෙනි එක ලියමු. සාපේක්ෂව විශාල ප්‍රාග්ධනයක් රැස් කිරීම අපහසු වේ. ඊළඟ ගැටලුව තමයි අමතර ප්‍රාග්ධනෙ. දැන් අමතර ප්‍රාග්ධන රැස් කරගන්න උනාම පොදු සමාගම් වලට පුළුවන් ණය කර නිකුත් කරන්න. මහජනයාගෙන් ණය කර නිකුත් කළා මැදිකල් ණය ගන්න පුළුවන් පහසුයි. පෞද්ගලික වලට බෑක දන්නවනේ. පුද්ගලික සමාගමට ණය කර නිකුත් කිරීම තහනම් අවාසිය සීමාවක්. එහෙනම් මහජනයාට
ණය කර අලෙවි කර අතිරේක ප්‍රාග්ධනය රැස් කළ නොහැක. ඒකත් සීමාව. ඊළඟට පොදු සමාගම්වල කොටස් මිලදී ගත්ත අයට තමන්ගේ කොටස් අයිති නිදහසේ පවරන්න බෑ. තමන් කැමති කෙනෙකුට විකුණන්න බෑ. සමාගමේ ඉන්න සියලු කොටස් හිමියන්ගේ කැමැත්ත ඇතුව කෙනෙකුට පවරන්න පුළුවන්, නැත්නම් බෑ. ඒක සීමාවන්නේ. පොදු සමාගමක එහෙම නෙවෙයි නේ. මුළු අනිත් කොටස් හිමියෝ දහසක් නම් දහසක්ම අකමැති වුණත් මගේ තනි කැමැත්තට පවර දෙන්න පුළුවන්. මට ඒකේ මේ නිදහස නැහැ. සීමාවක් ඒක. එහෙනම් කොටස් අයිතිය නිදහසේ පැවරිය නොහැක. තවත් සීමාව බැරියර් එකක්. ඊළඟට ලංකාවේ පවතින සමාගම් නීතිය අනුව කිසිදු පුද්ගලික සමාගමකට කොළඹ කොටස් වෙළඳපොළ හෙවත් කොළඹ කොටස් සූමාරු තුල ලියාපදිංචි වෙලා ලේඛනගත සමාගමක් වෙන්න බෑ. ලේඛනගත සමාගමක් නුත් තමයි ඒ සමාගමේ කොටස් හිමියන්ට කොටස් වෙළඳපොළ හරහා තමන්ගේ කොටස් විකුණලා ලාභ උපයන්න පුළුවන්. ඒ හැකියාවත් මේකේ නෑ. ඒකත් සීමාව බාධකයක්. එනම් කොටස් වෙළඳපොළ හරහා කොටස් විකිණීමේ හැකියාව නොමැත. හතරක් ලියුවා. අපි තව එකක් ස්ටෑන්ඩ් බයි ලියමු. ඊළඟ පොදු සමාගම් වලට සාපේක්ෂව මහජනයට ප්‍රසිද්ධිය කොටස් විකුණන්න බෑ. මතකනේ. සංස්ථා ප්‍රකාශයක් මගින් ආරාධනා කරලා පොදුවේ මුළු ලෝකේම අයට ආරාධනා කරලා කොටස් විකුණලා ප්‍රාග්ධනය රැස් කරන්න බෑ. එහෙනම් පෞද්ගලික සමාගමට අපෞද්ගලික පුළුවන් ප්‍රසිද්ධිය බෑ. එහෙනම් ප්‍රසිද්ධියේ කොටස් නිකුත් කර ප්‍රාග්ධනය රැස් කළ නොහැක. පැහැදිලිනේ? අපි බලමු ඊළඟ ප්‍රශ්නය. 45 වෙනි ප්‍රශ්නය. සුළු හා මධ්‍ය පරිමාණ SMEs small and medium scale entrepreneurs කියන එක. සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරවල සාර්ථකත්වය සඳහා ව්‍යවසායකත්වය යොදගත් වීමට හේතු 4ක් දක්වන්න. දැන් සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරයි ව්‍යවසායකත්වය අතර බොහොම ළඟ සම්බන්ධයක් තියෙනවා. ඒ කියන්නේ ව්‍යවසායකත්ව ගති ලක්ෂණ සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරයකට බද්ධ කරගත්තොත් අනිවාර්යයෙන්ම වැඩි කල නොගිහිල්ලම සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරය ඉතා සාර්ථකව ක්‍රියාත්මක වෙලා මහා පරිමාණ ව්‍යාපාර තත්ත්වයට පත් වෙන්න පුළුවන්. ව්‍යවසායකත්ව ගති ලක්ෂණ බැහැර කරගත්තොත් සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරය හැමදාම එකම තැන තමයි තියාගන්න වෙන්නේ. තේරුණාද? මොකද දැන් ව්‍යවසායකත්වයේදී අපි කතා කරන්නේ ව්‍යවසායකයෙක් කියන්නේ බොහොම නිර්මාණශීලී කෙනෙක්. වෙළඳපොළ කැමති නිර්මාණශීලී දේවල් වලට. පාරිභෝගිකව කැමති අලුත් දේවල් අත්දකින්න. ව්‍යවසායකයා දන්න වැඩේ කරන්න. අලුත් දේවල් දෙන්න. අලුත් නිෂ්පාදිත බිහි කරන්න. තියෙන නිමෙව් නවීකරණය කරලා අලුත් මුහුණුවරක් දෙන්න. එතකොටයි පාරිභෝගික ආකර්ෂණ දිනා ගන්න පුළුවන් වෙන්නේ. එහෙම වුණොත් අනිවාර්යයෙන්ම සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරයේ ඉල්ලුම වැඩි වෙලා වෙළඳ පිරිවැටු මහා ලාභයේ වර්ධනය වෙලා මහා පරිමාණ කරා ගමන් කරන්න බොහොම පහසු අවස්ථාවක් උදා කර ගන්නවා. මොකද ව්‍යවසායකයාගේ නිර්මාණශීලී බව තමයි ඒකට හේතු වෙන්නේ. අනික සෑම ව්‍යවසායකයෙක්ම අවදානම් බාර ගන්න කැමතියි. අවදානම් වලට මුහුණ දීලා අවදානම් කළමනාකරණය කරලා ව්‍යාපාරයේ සාර්ථකව ඉදිරියට ගෙන යාමට ක්‍රියාත්මක වෙනවා.
සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාර වලට ඕන තරම් අවදානම් තියෙනවා. ඒ අවදානම් වලට නොබියව මුහුණ දීලා අවදානම් කළමනාකරණය කරලා ව්‍යාපාර ඉදිරියට ගෙන යන්න අනිවාර්යෙන් ව්‍යවසායකත්වයේ හේතු වෙනවා. ඊළඟට සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාර වල සම්පත් සීමිතයිනේ. මහා පරිමාණ සම්පත් ධාරිතාවක් නැහැනේ. නමුත් ව්‍යවසායකයා දන්නවා හිඟ සම්පත් වලින් පවා උපරිම වැඩ ගන්න කොහොමද කියන කලාව ව්‍යවසායකයා සතුයි. ව්‍යවසායකයා දන්නවා තියෙන සීමිත සම්පත් අනුව උපරිම ප්‍රයෝජනයක් ගන්න නැත්නම් භාණ්ඩ හා සේවා නිර්මාණය කරලා ගනුදෙනු කරන් තෘප්තිමත් කරලා වෙළඳපොළ දිනා ගන්න පුළුවන්කම ලැබෙනවා. ඒ වගේ හොඳ ව්‍යවසායකයෙක් ඉන්නවා නම් ඒ ව්‍යවසායක ගුණාංග පාවිච්චි කිරීමෙන් ව්‍යාපාරය සාර්ථක කරගන්න පුළුවන්. අපි එකක් ලියමුකෝ ඉස්සෙල්ලා. පළවෙනි එක නව්‍යතා සම්පාදනය තුලින් වෙළඳපොළ ඉල්ලුම. වර්ධනය කර ගත හැකි වීම. නැත්නම් නව උත්පාදන බිහි කිරීම තුලින්. අනිත් එක තමයි ව්‍යවසායකයෙක් අනිවාර්යයෙන්ම අවදානම් වලට මුහුණ දෙන්න කැමති. අවදානම් බාර ගන්නවා. එයා අවදානම් කළමනාකරණය කරනවා. මොකද අවදානම් දැකලා ඒකට බිය වුණොත් තමයි අපිට ව්‍යාපාරයක් ඉස්සරහට යන්න බැරි වෙන්නේ. එක්ක අවදානම් වලට බිය නම් අපි බොහොම සුළු පරිමාණයෙන් ව්‍යාපාර කරන විශාල ආයෝජනයක් කරන්නේ නවීකරණය නව තාක්ෂණ ආදේශ කිරීම මුකුත් නැහැ. ඒ සියල්ලම කරනවා අවදානම් කළමනාකරන හැකියාව තියෙනවා. එහෙනම් සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාර එක හිමිකරුවෙක් හරි කමක් නැහැ. අවදානම් කළමනාකරණයට ඉතා විශිෂ්ට ගණීය දායකත්වයක් දෙන කෙනෙක් ඉන්නවා නම් ඒ අරා පුළුවන් මේක සාර්ථක කරගන්න. එහෙනම් අවදානම් කළමනාකරණය තුලින් සාර්ථක ක්‍රියාකාරීත්වයක් බාධා නැතු යන සාර්ථක ක්‍රියාකාරීත්වයක් ඇති කිරීමෙන් ඊළඟට ව්‍යවසායකයා දන්නවා තමන්ගේ තියෙන සොරේ ව්‍යවසායකට තියෙන අධිෂ්ඨානශීලී බව ආත්ම විශ්වාසය. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම ආත්ම විශ්වාස self confidence තියෙන්න ඕනේ. ඒ කියන්නේ මොනතරම් වෙළඳපොලේ බාධක තිබුණත් අධික තරංකාරීත්වයක් තිබුණත් රාජ්‍ය අනුග්‍රහය ලැබෙන්නේ නැහැ මේ දවස්වල. රජයේ කිසිම සහනයක් දෙන්නේ නැහැ. එහෙම බාධක තිබුණා උනත් තමන්ට ආත්ම විශ්වාසය තියෙන්න ඕනේ අපිට අවසන් ඉලක්ක කරා සාර්ථක ව්‍යාපාර ගෙනියන්න පුළුවන්. තේරෙනවද? අධිෂ්ඨානශීලී බව. ව්‍යාපාර කරගෙන යද්දී යම් බාධකයක් මතුනත් ඒ බාධකයට උත්තර දීලා අපිට අපේ ගමන යන පුළුවන්කම තියෙන්න ඕනේ. එහෙනම් ව්‍යවසායක ගුණාංග තිබුණොත්, ව්‍යවසායකත කුසලතා තිබුණොත් අනිවාර්යයෙන්ම ඒ ව්‍යාපාරයේ වගේ සාර්ථකව ක්‍රියාත්මක කරන්න පුළුවන්. අපි ලියන්න තුන්වෙනි එක අධිෂ්ඨාන ආත්ම විශ්වාසය. ආත්ම විශ්වාසය හා අධිෂ්ඨාන සීලී භාවය තුලින් ව්‍යාපාර කටයුතු අඛණ්ඩව ඉදිරියට ගෙන යා හැක. ඊළඟට සුළු හා මධ්‍ය පරිමාණ කර්මාන්තවල තියෙන සම්පත් සීමිත කියලා අපි ඉස්සෙල්ලා කතා කරමු. මතකනේ? සම්පත් සීමිතයිනේ. දැන් ව්‍යවසායකත්ව කුසලතා නැත්නම් ඒ සම්පත් මදි. ඒ සම්පත් වල ඌනතාවයක් දකින්නේ. නමුත් ව්‍යවසායකයා දන්නෝ සීමිත සම්පත් වලින් උපරිම ප්‍රයෝජන ගන්න.
අපි කියන්නේ සීමිත සම්පත්තියක් තියාගෙන කොහොම හරි වැඩේ කරගන්න ඕක ඉලක්කයට යනවා කියලා. අපි කියන්නේ ගේම ගහනවා කියලා කියන්නේ උගල භාෂාවෙන් තේරෙනවද? අන්න සීමිත සම්පත් වලින් උපරිම ඵලදායීතාවක් කරා ව්‍යාපාරයේ තල්ලු කරන්න ව්‍යවසායකත්වයට පුළුවන්කම ලැබෙනවා. එහෙනම් සීමිත සම්පත් තුලින් උපරිම ඵලදායීතාවයක් අත්කරගත හැකි වේ. ඔය වගේ උත්තර ලියන්න පුළුවන්. තව ඉතින් ව්‍යාපාර තරංගයට සාර්ථක මුහුණ දෙන්න පුළුවන්. ඒවා ලියන්න පුළුවන්. පැහැදිලිනේ? අපි බලමු ඊළඟ ප්‍රශ්නය. පහත දී ඇති එක් විස්තරයට ගැලපෙන ප්‍රවාහන පද්ධතිය නම් කරන්න. ලොජිස්ටික් නැත්නම් ප්‍රවාහන සැපයුම් මේක ප්‍රශ්නේ අඩුයි. හරි නේද? ප්‍රවාහන සැපයුම් සේවා පද්ධතිය. ලොජිස්ටික් වෙන්නේ එතකොටනේ. ප්‍රවාහනේ කොට ට්‍රාන්ස්පෝර්ටේෂන් නේ. ප්‍රවාහන සැපයුම් සේවා. අවන තමයි හොඳ. කමන්නේ. දැන් ලොජිස්ටික්ස් වෙනවා ඉංග්‍රීසි දීලා තියෙනවා ඉංග්‍රීසියෙන්. එහෙනම් විස්තරයේ තියෙනවා ප්‍රවාහන සැපයුම් සේවා පද්ධතිය ලියන් තියෙනවා. මිලටගත් අමුද්‍රව්‍ය වලින් නිෂ්පාදිත භාණ්ඩ පාරිභෝගිකයන්ට සැපයීම. මොකද ඒ කියන්නේ? දැන් අමුද්‍රව්‍ය මිලදී ගන්නවා. එහෙනම් අමුද්‍රව්‍ය වෙළඳ පොලෙන් එකවරක් රැගෙන එන්න ඕනේ. භාණ්ඩ නිෂ්පාදනය කරනවා. නිමි භාණ්ඩ මාකට් අරන් යනවා. දෙපැත්තටම තියෙනවානේ. තේරෙනවද? එහෙනම් ඉන්බවුන්ඩ් ලොජිස්ටික් එක තියෙනවා, අවුට්බවුන්ඩ් ලොජිස්ටික් එක තියෙනවා. ඒ කියන්නේ අමුද්‍රව්‍ය රැගෙනීම ඉන්බවුන්ඩ් ව්‍යාපාරය තුලට ව්‍යාපාරයෙන් පිටතට ගෙන යාම අවුට්බවුන්ඩ් ලොජිස්ටික්. ඒ දෙකම තියෙනවා නම් දෙපැත්තම තියෙන මොකක්ද ඒක කියන්නේ? බැලන්ස් ලොජිස්ටික් සිස්ටම්. බැලන්ස් ලොජිස්ටික් සිස්ටම් මොකද? සමබර ප්‍රවාහන පද්ධති. නැත්නම් සමබර ප්‍රවාහන සැපයුම් සේවා පද්ධති. සමබර ප්‍රවාහන හා සැපයුම් සේවා පද්ධති. දෙවෙනි එක. නිෂ්පාදනයට අවශ්‍ය අමුද්‍රව්‍ය සපයා ගැනීම. මේකේ කොටසක්. දැන් නිෂ්පාදනයට අවශ්‍ය අමුද්‍රව්‍ය වෙළඳ පොලෙන් ගේන්න ඕනේ. නිෂ්පාදනාගාරයේ තුලට ගේන්න ඕනේ. මොකද එන ඉන්බවුන්ඩ්. නිෂ්පාදනය කරපුවා විකුණනවා කිව්වොත් අවුට්බවුන්ඩ්. දැන් ඒ කියන්නේ මේ දෙකම ගත්ත නිසා අපි කිව්ව බැලන්ස් කියලා දෙපැත්තම තියෙන නිසා ගේනවා යවනවා. මේකේ ගෙනේම විතරයි. එහෙනම් ව්‍යාපාරයේ තුලට ඉන්බවුන්ඩ් ලොජිස්ටික් සිස්ටම්. එහෙනම් ඉන්බවුන්ඩ් ලොජිස්ටික් සිස්ටම් ව්‍යාපාරයේ වෙත ප්‍රවාහන හා සැපයුම් සේවා පද්ධතිය. ඊළඟට අවසන් පාරිභෝගිකයාට නිෂ්පාදිතය ලබා දීම. එතකොට අවසන් පාරිභෝගිකයාට නිෂ්පාදිත ලබා දීම කිව්වම ඔක දෙපැත්තක් තියෙනවා. ඉතින් සාමාන්‍ය කියන්නේ ආරක්ෂාව ගැන හිතන්නේ නැතිව අවදානම ගැන හිතන්නේ නැති භාණ්ඩ සේවා වෙන්න පුළුවන්. සුරක්ෂිතතාව ගැන විශේෂ අවධානයක් යොමු කරන භාණ්ඩ සේවා වෙන්න පුළුවන්. ගෑස් බෙදහැරීම, ඉන්ධන බෙදහැරීම, ඒ වගේම රසායනික ද්‍රව්‍ය ප්‍රවාහනය කිරීම, පුපුරන ද්‍රව්‍ය ප්‍රවාහනය කිරීම, විශේෂයෙන් පුපුරන ද්‍රව්‍ය ඊටාම සුරක්ෂිත ලෙස වගකීමක් ඇතුව අතරමඟදී කිසිම හානියක් අනුතරක් නොවන ආකාරයෙන් බෙදා හරින්න ඕනේ. අපි ඒවට කියන්නේ මොකද්ද? නිෂ්පාදනයෙන් පසු අවසන් පාරිභෝගිකයා අතරපත් කිරීම සංකීර්ණ වූ ප්‍රවාහන පද්ධති කියලා තමයි ඒක ගොඩක් වෙලාවට හොඳ. සාමාන්‍ය භාණ්ඩයක් නම් ඉතින් නිෂ්පාදනයෙන් පසු මේ පාරිභෝගික ප්‍රවාහන පද්ධතිය ගොත් ඇති. ඉතින් වඩා හොඳයි අපි දන්නේ නැහැ මේකද මේක හරියට කියන්නේ අවදානම අඩු භාණ්ඩයක්ද අවදාන වැඩි භාණ්ඩද කියන්නේ. අපි දෙකටම හිතලා ලියමු පොදුවේ අර සම්පූර්ණ උත්තරේනේ. නිෂ්පාදනයෙන් පසු අවසන් පාරිභෝගිකයා වෙත ප්‍රවාහනය සංකීර්ණ වූ පද්ධති. ඊළඟට භාවිත කළ නිෂ්පාදකයාට නැවත බාර දීම. මේකත් හොඳ නෑ. ඉතින් භාවිත කළ නිෂ්පාදිත බාර දෙන්නේ නැහැ. නිෂ්පාදිත භාවිතයෙන් පසු ඇසුරුම් ද්‍රව්‍ය භාවිතා කරනවා. අපි ගෑස් කියලා
ගෑස් එක දීලා ආයි ගෑස් එක ගන්නවද? ගෑස් එක ගන්න ගෑස් නැතුව ගන්න. ගෑස් සිලින්ඩරේ අරන් යනවා ගෑස් සමග. හරිද? නිමි භාණ්ඩේ. පාරිභෝගිකය පාවිච්චි කරපුවා හිස්සේව දෙනවනේ එතනට. එහෙනම් හිස්ස ටික අපසු අරන් එනවා. එහෙනම් ඒ කියන්නේ භාවිත කළ නිෂ්පාදිත නෙවෙයි නිෂ්පාදිත භාවිතා කිරීමෙන් පස්සේ ඇසුරුම් ද්‍රව්‍ය තමයි අපසු ගේන්නේ. එහෙනම් දෙකම තියෙනවා. තේරෙනවද? ඒ කියන්නේ බෙදා හැරීමෙන් පස්සේ අනිවාර්යයෙන්ම අපිට දැන් හිස් යනකොටත් භාණ්ඩ අරගෙන යනවා. එනකොට භාණ්ඩ නැතුව මොකද වෙන්නේ? හිස් භාජන අරන් එන්න ඕනේ. මොකද ඒ කියන්නේ අලිවියෙන් පසු ආපසු. ඒ කියන්නේ රිවර්ස් ලොජිස්ටික් සිස්ටම් කියන එක. රිවර්ස් ලොජිස්ටික් සිස්ටම්. ඒ කියන්නේ අලිවියෙන් පසු ආපසු නිෂ්පාදකයා වෙත ප්‍රවාහන සැපීම පද්ධතිය. හරිනේ? අලිවි කරලා ආපසු නිෂ්පාදකයට ගේනවා ඇසුරුම් ද්‍රව්‍ය ටික. අලිවියෙන් පසු ආපසු ප්‍රවාහන හා සැපයුම් සේවා පද්ධති. අපි බලමු ඊළඟ ප්‍රශ්නයත්. පොදු සීමිත සමාගම් විසින් භාවිත කරනු ලබන මූල්‍ය ප්‍රභව වලට අදාළ පහත වගුව සම්පූර්ණ කරන්න. පොදු සීමිත සමාගම්. සීමිත පොදු සමාගම් කියන එක භාවිත කරනු ලබන මූල්‍ය ප්‍රභව කියන්නේ මූල්‍ය සම්පාදන මාර්ග. මූල්‍ය සම්පාදන මාර්ග. අභ්‍යන්තර ප්‍රභව තියෙනවා, බාහිර ප්‍රභව තියෙනවා. අභ්‍යන්තර වශයෙන් මූල්‍ය සපයා ගන්න මාර්ග ඕන තරම් තියෙනවා. මොනවද? එකක් තමයි ලාභ රඳවා ගැනීම. ලාභ රඳවා ගැනීම. දැන් උපයන ලාභයේ බාහිරින් අතිරික්ත මුදලක්නේ. ඒක අයිතිකරු කර බෙදුවොත් ආපහු යනවනේ එළියට. එහෙනම් ඒ ලාභ සංචිතගත කර රඳව ගන්නවා. ඒක අභ්‍යන්තර මුළු සම්පාදන මාර්ගය. අනික ෂෙයා වෙන් කිරීම. දැන් මේ ලාභ ගිණුමේ තියෙන්නේ බැරශේෂයක්නේ. ඒක හදිස්සියේ අයිතිකරු බෙදාගත්තොත් ලාභ ගිණුම හර වෙලා මුදල් ගිණුම බැර වෙනවා. ලාභෙ ඊට යනවා. නමුත් ෂෙයා වෙන් කරොත් මොකද වෙන්නේ? ඒක ව්‍යාපාරය රැඳෙනවා. අභ්‍යන්තර මුළු සම්පාදන මාර්ගය. දෙක අපි මෙතන දාමු දෙක ෂෙයා වෙන් කිරීම. ෂෙයා වෙන් කිරීම. 3 දැන් ව්‍යාපාරයේ තියෙන අතිරික්ත වත්කම්. වත්කම් වැඩි ලොරි දෙකක් තියෙන එකක් වැඩි. එකක් විකුණන තීරණය කරනවා. එක්ක යල්පිනු වත්කම් තියෙනවා. මීට අවුරුද්දකට කලින් අලුත්ෙන් අපි යන්ත්‍රෝපකරණ ගෙනල්ලා සවි කරා. අපි කම්හල් පිරියත අලුත් කරා. ප්ලාන්ට් එක අලුත් කරා. පැරණි යන්ත්‍රෙත් වැඩ ගන්න පුළුවන්. පැරණි යන්ත්‍ර භාවිතා කරන අය ඉන්නවා. කිසියම් අඩු මුදලක් වුණත් අපිට ආදායමක් ගන්න පුළුවන්. එහෙනම් ඒකත් අභ්‍යන්තර මාර්ගය. එහෙනම් අතිරික්ත වත්කම් විකිණීම. මේකේ කියලා නැහැ ප්‍රමාණය. කීයක් ලියමුද? ඒක වැදගත්. දැන් අපි 20ක් දැනගත්ත 20ක ලියන්න එපා. තේරෙනවද? මේක උඩරිම ලියමු 4. බොහෝ විට දෙක තමයි අපේක්ෂා කරන්නේ. තේරෙනවද? නමුත් මේකේ දැන් විශේෂ පැහැදිලි කිරීම නැහැනේ. පොයින්ට් එක ලියන්න තියෙන්නේ 4ම ලියමු. 4ම අපේක්ෂා කළා ඇත්තටම. තේරෙනවද? 4ම ලියන්න. අවදානම ගන්න එපා. තේරෙනවද? මේක අපි 4 කරමු. 4 වෙනි එක. තව මොනවද? තව පුළුවන් ණය ගැතියෝ. දැන් ණය ගැතියෝ ගැන අපෙන් බහඬ ණයට අපි විකුණලා. ඒ ණය ගැතියෝ පුළුවන් අපිට ඉක්මනින් මුදල් කරගන්න. අපි කියනවා දෙන්නම් 10%ක මුදල් වට්ටම ඩිස්කවුන්ට් එක, කෑෂ් ඩිස්කවුන්ට් එක දීපු ගමන් අපිට එයාගෙන් ඉක්මනින් මුදල් කරගන්න පුළුවන්. ඒකත් අභ්‍යන්තරව සම්පාදනය කර ගැනීමක්ම. එහෙනම් වට්ටම් තුලින් වට්ටම් ලබා දී ණය ගැතියන් මුදල් කර ගැනීම. ඊළඟට තව පුළුවන් දැන් උපචිත වියදම් තියෙනවානේ. ඒ කියන්නේ ගෙවිය යුතු වියදම් අපි ගෙවන්න එපේ. ණය හිමියන්ට බැංකුව ණය වාරිකේ වගේ ඒ වියදම් අපිට කතා කරලා ටිකක් පමා කරගන්න පුළුවන් අවස්ථා තියෙනවා. අපි රුපියල් ලක්ෂ 5ක් තියෙන සල්ලි දිනවත. ඒ උපජිත වියදම් අපි ගෙවීම මාසකින් කල් දාගත්තොත් අපිට මාසයක් දක්වා ලක්ෂ 5ක අභ්‍යන්තර සම්පාදන මාර්ගයක් වෙනෝනේ. ඒක අපි ස්ටෑන්ඩ් බයි එකක් ලියමු. උපචිත වියදම්
උපචිත වියදම් පමා කිරීම ඒ වගේ බාහිර ප්‍රබෝධ බාහිරින් මූල්‍ය සම්පාදනය කරන ගන්න මාර්ග කෙලවරක් නැහැ තියෙනවා නේ. පළවෙනි එක අපි දන්නවා කෙලින්ම කොටස් නිකුත් කිරීම. කොටස් සාමාන්‍ය වර්ණීය දෙකම කොටස් නිකුත් කිරීම. තව මොනවද? ඒ ණය කර සීමිත පොදු සමාගමකට පැහැදිලිව මහජනයාගෙන් මැදිකල් ණය රැස් කරගන්න පුළුවන්. ඒ කියන්නේ ණය කර නිකුත් කළා. ඒකත් බාහිරයි. කවදා හරි අපසු ගෙවන්න එපා. මූල්‍ය සම්පාදනය කරගත්ත මූල්‍ය සැපයූ පාර්ශවයට මූලාශ්‍රයට ඉදිරි කාලයක් තුළදී ආපසු ගෙවන්න අපට වගකීමක් තියෙනවා. ඒව තමයි බාහිර මාර්ග කියන්නේ. ආපසු ගෙවීමේ වගකීමක් නැති මූලාශ්‍රයෙන් රැස් කරගත්තා නම් ඒව තමයි අභ්‍යන්තර කිව්වේ. බොහොම සරලයි. දෙවෙනි එක ණය කර නිකුතුව. ණය කර නිකුතුව. එමනම් තුන්වෙනි එකත් ගමු. තුන්වෙනි එක තමයි බැංකු ණය. බැංකු වලින් ඕන තරම් ණය ගන්න පුළුවන්. ආපසු ගෙවන්න බාහිරයි. බැංකු ණය. ඊට පස්සේ හතරවෙනි එක තමයි උකස් කර. අපි වත්කමක් උගසර තියලා ණයක් ගන්නවා. ඒකත් බාහිරයිනේ. උකස් කර. උකස් කර. ඊළඟට තව පුළුවන් අපිට ඕඩී මතකයිනේ ඕඩී ඕඩ්‍රාෆ්ට්. දැන් ජංගම ගිණුමක් තියාගත්තම අපේ එකේ උපරිම ඵලය ලැබෙන්නේ ඕඩී ගත්තොත්. ඒ කියන්නේ ජංගම ගිණුමේ තියෙන සල්ලිශේෂය ඉක්මවා චෙක්පත් අනකරන අවසර ගන්න ඕනේ. ජංගම ගිණුමේ තියෙන ලක්ෂයයි අපි ලක්ෂ 25ක් දක්වා චෙක්පත් නිකුත් කරන අවසර ගත්තොත් අන්න අපිට ඒක බාහිර අරමුදල් සම්පාදන මාර්ගයක් වෙනවා. ඒ කියන්නේ අපි ගිණුමේ සල්ලි නැතුව චෙක්පත් වලින් ගනුදෙනු කරනවා. තේරුණාද? හැබැයි කවදා හරි පියවන්න ඕනේ බාහිර කියන නිසා. එහෙනම් පස්වෙනි එක තමයි බැංකු වෛරා. බැංකු වෛරා. තව තියෙනවා කල්බදු පහසුකම් ලීසින් ෆැසිලිටි. කල්බදු පහසුකම් වලින් අපි බාහිරින් මූල්‍ය සපයා ගන්නවා. තව තියෙනවා වෙළඳ ණය. නැත්තම් අපි බහඬ සැපයුම් කරනක අපි ණයට ගන්නවා. වෙළඳ ණය ඇති කරගන්න. ඒවත් බාහිර. තේරුණාද? රයිට්. ඊළඟට අපි බලමු 48 ව්‍යාපාරික කාර්යයන් සඳහා අන්තර්ජාලය යොදාගත හැකි ආකාර 4ක් ලියන්න. දැන් අද වන විට අන්තර්ජාලය ව්‍යාපාරවලට නැතුවම බැරි අංගයක් වෙලා තියෙන්නේ. එහෙනම් ව්‍යාපාරික කාර්යයන් ඉටු කරගන්න අන්තර්ජාලය යොදාගත හැකි ආකාර 4ක්. එකක් මොකද්ද? ව්‍යාපාරයක භාණ්ඩ හා සේවා ගෝලීය වශයෙන් ප්‍රවර්ධනය කරන්න අන්තර්ජාලය යොදාගන්න පුළුවන්. අන්තර්ජාලයේ ප්‍රවර්ධන වෙබ් අඩවියක් ක්‍රියේට් කරගත්තම ඒකට අපේ භාණ්ඩ හා සේවා විස්තර දානවා. ඒක ඕනනම් පැයෙන් පැයට නැත්නම් දිනපතා මොනවද අප්ඩේට් කරන්න පුළුවන්. යාවත් කාලේ කරන්න පුළුවන්. ඒ නිසා අපි ගනුදෙනු කරුවෙක් ඒ වෙබ්සයිට් එකට ඇවිල්ලා දකින්නේ එකම දේ නෙවෙයි අලුත් දෙයක්. එහෙනම් එයාගේ ආකර්ෂණය වැඩි වෙනවා. දැන් පත්‍රයක එහෙම කරන්න බෑනේ දැම්මුත් දැම්මා. ටීවී කැඩ් එකත් යාවත් කාලේ කරන්න පුළුවන්. කරන්න ලොකු වීදමක් යනවනේ එහෙම කරන්නේ නෑනේ. මේක අප්ඩේට් කරන්න පුළුවන්. එහෙනම් පළවෙනි එක ලියන්න ගෝලීය වශයෙන් ලෝකෙටම ගෝලීය වශයෙන් භාණ්ඩ ප්‍රවර්ධනය කළ හැක. ගෝලීය වශයෙන් භාණ්ඩ ප්‍රවර්ධනය කළ හැකිය. ඊළඟට විද්‍යුත් වාණිජ්‍ය මතකයිනේ ඊ-කොමර්ස්. දැන් ලෝකේ ඉන්න ඕන කෙනෙකුට භාණ්ඩ විකුණන්න පුළුවන් අපිට. ඇයි? අන්තර්ජාලය ඔස්සේ තොරතුරු හුමාරු කරගන්නවා, ඇනෝම් ලබා ගන්නවා, අන්තර්ජාලයෙන් පේමන්ට් එක ලබා ගන්නවා. අපි භාණ්ඩ කුරියර් කරලා යවනවා. එහෙනම් විද්‍යුත් වාණිජ්‍ය. විද්‍යුත් වාණිජයෙන් මුළු ලෝක වෙළඳපොළටම භාණ්ඩ සපයන්න පුළුවන්කම ලැබුණේ අන්තර්ජාලය නිසා. එහෙනම් විද්‍යුත් වාණිජ්‍ය කටයුතු පහසු වේ. නැත්නම් ඉෂ්ට කරන්න පුළුවන්. තුන්වෙනි එක. ඊළඟට ගනුදෙනුකරුවන් සමග බොහොම පහසුවෙන් තොරතුරු උමාරු කරගන්න පුළුවන්. ගනුදෙනුකරු අන්තර්ජාලය ඔස්සේ මොනවද මේ ඊමේල් කරලා නැත්නම් ටෙක්ස්ට් කරලා අහනවා භාණ්ඩ විස්තර. අපි විස්තර දෙනවා. දුන්නම තමයි ඒගොල්ලන්ගේ ඇණුමක් ලබා ගන්න පාර විවෘත වෙන්නේ. එහෙනම් ඒ තොරතුරු හුමාරු කරගන්න වෙනද අපි යා මේල් කරලා යවන්න ලිපියක්. සති දෙකක් විතර යනවා යන්න. උත්තර එන්න දැන් නෑ එකම මොහොතේනේ. එහෙනම්
ගනුදෙනුකරුවන් සමග විද්‍යුත් තැපැල් පහසුකම් යටතේ තොරතුරු හුවමාරු කරගත හැක. ඊළඟට අන්තර්ජාලය මගින් පුළුවන්කම ලැබෙනවා තරඟකරුවන්ගේ තොරතුරු ටක් ගාලා පිට ගන්න. දැන් වෙනද අපි තරඟකරුවන්ගේ තොරතුරු ගන්න වෙනම වෙළඳපොළ පර්යේෂණ කරන්න එපා. ලොකු ධනයක් වියදම් කරලා ලොකු පර්යේෂකයන් පිරිසක් පුහුණු කරලා යොදවලා දැන් එහෙම නැහැනේ. මොකද තරඟකරුවන්ගේ තරඟකාරී ව්‍යාපාරිකයන්ගේ වෙබ් අඩවි තියෙනවා. ඒ විස්තර තියෙනවා. අපිට පුළුවන් තොරතුරු බොහොම පහසුවෙන් ලබා ගන්න. තරඟකාරීත්වයේ රිද්මය ලේසියෙන් හඳුනා ගන්න පුළුවන්. ඒකට ලේසියෙන් මුහුණ දෙන්න පුළුවන්. සූදානම් වෙන්න පුළුවන්. එhmenan අවසන් එක තමයි තරඟකරුවන්ගේ තොරතුරු පහසුවෙන් ලබාගත හැකි වීම. වගේ ගොඩ විස්තර ලියන්න පුළුවන් මේක. ලේසි ප්‍රශ්නයක්. අපි බලමු ඊළඟ ප්‍රශ්නය. ව්‍යාපාර සැලැස්මක් පිළිල කිරීමේදී සලකා බැලිය යුතු කරුණු 4ක් ලියන්න. ව්‍යාපාර සැලැස්මක් පිළිල කිරීමේදී සලකා බැලිය යුතු කරුණු 4ක් ලියන්න. දැන් මතකනේ අපේ සිලබස් එකේ අවසන් පාඩම් මේකකේ තමයි බිස්නස් ප්ලෑන්. ව්‍යාපාර සැලැස්මක් කියන්නේ ව්‍යාපාරිකයින්ට එහි ඉලක්ක නිවැරදිව ඉලක්ක වෙත පහසුවෙන් ඉලක්ක කරපු ආකාරයටම ළඟාවීම සඳහා මඟ පෙන්වනු ලබන මාර්ග සිතීමක් හා සමාන පුරෝගතනයක් නේ. රෝඩ් මැප් එකක් නේ. මේ ව්‍යාපාර සැලැස්මක තියෙන අනාගතය සඳහා ව්‍යාපාරය සක්‍රිය කරන ආකාරය. තේරෙනවද? ඒතකොට නිවැරදි ගමන් මාවතේ ව්‍යාපාරයේ ගෙන යාමට තමයි මේ සැලැස්මක් හදන්නේ. අහන්නේ මේ සැලැස්ම පිළිල කිරීමේදී සැලකිය යුතු කරුණු 4ක්. එකක් තමයි ව්‍යාපාරයේ නියම ඉම කියන්නේ මොකද? සීමාව. මේ ව්‍යාපාරේ කොතනින්ද පටන් ගන්න කොතනින්ද නතර වෙන්නේ කියලා සීමාව පේන්න ඕන. සීමාවන් පේන්න ඕන. එහෙනම් පළවෙනි එක තමයි ව්‍යාපාරේ ඉම. සීමාව. දෙවෙනි එක තමයි ගනුදෙනුකරුවෝ. අනිවාර්යයෙන්ම අපේ ව්‍යාපාරයේ ගනුදෙනුකරුවෝ වෙන්නේ කවුද? ආදායම් වැඩි අයද, අඩු අයද, උගත් අයද, නුගත් අයද, ග්‍රාමීය අයද, නාගරික අයද? ඒ ගනුදෙනුකරුවන් වර්ග අපි හරියටම හඳුනමු. මොකද හේතුව ඕනම ව්‍යාපාරයක සාර්ථකත්වයේ රඳා පවතින්නේ තම ගනුදෙනුකරුවන්ගේ චර්යාවන් සහ ක්‍රියාකලාප මත. එහෙනම් අපිට වෙළඳපොළ දිනිය හැකි ගනුදෙනුකරුවෝ ලැබෙන්නත් පුළුවන්, නොලැබෙන්නත් පුළුවන්. දැන් අපි ටියුෂන් ගුරු දෙන්නෙක් හිතන්නකෝ. එක්කෙනෙකුට ලැබෙනවා ඊටාම දැනුම් මට්ටමේ අඩු ළමයි 25ක්. දෙනම කණ්ඩායම් පන්ති කරන්නේ. එක්කෙනෙකුට ලැබෙනවා ඉහළම ලකුණු ගන්න පුළුවන්. අපි කියන්නේ බ්‍රයිට් කේසස් කියලා. තේරුණාද? එහෙනම් වැඩිපුර ප්‍රතිඵල පෙන්වන්න පුළුවන් කාටද? අරයට. එහෙනම් ඊළඟ අවුරුද්ද යාට ඒ ප්‍රතිඵල හරහා නිකම්ම ළමයි එනවා. අරයාගේ විශාල පිරිසක් අසමත් වෙනවා, අසාර්ථක වෙනවා. ඒ වගේ ගනුදෙනුකරුවන් අපි හඳුන ගන්න ඕනේ. එහෙනම් දෙක තමයි ගනුදෙනුකරුවන්ගේ ස්වභාවය. තුන්වෙනි එක තමයි ඉලක්ක. මේ ව්‍යාපාරය ආරම්භ කර පවත්වගෙන යාම තුළින් අනාගතයේදී ළඟා කරගන්න අපේක්ෂා කරන ප්‍රතිඵල. දිගුකල් ප්‍රතිඵල, ඒ වගේම කෙටිකල් ප්‍රතිඵල. ඒ කියන්නේ පරමාර්ථ අරමුණු පොදුවේ කියන ඉලක්ක කියලා නේ. එහෙනම් ව්‍යාපාරික ඉලක්ක. ඊළඟට හතරවෙනි එක තමයි ව්‍යාපාරයේ සම්පත්. දැන් අනිවාර්යයෙන්ම මේ අපි තෝරගත්ත ව්‍යාපාරකාරය කරන්න මොන වගේ සම්පත් අවශ්‍යද? මොන වගේ සම්පත් අපි භාවිතා කරනවද? අපි හිතමු භෝජනාගාරයක් කියලා. භෝජනාගාරයක අපි පැහැදිලිවම පෙන්වන්න ඕනේ අපේ භෝජනාගාරයේ යොදාගන්නේ ස්වභාවික රසකාරක පමණයි. ඕනම් පින්තූරත් එක්ක පෙන්වුම් කරනවා. ඒ කියන්නේ ඔය මොනවද අජිනමොටෝ වගේ කෘත්‍රිම රසකාරක පාවිච්චි කරන්නේ නැහැ. ස්වභාවික රසකාරක කිව්වම අනිවාර්යයෙන්ම ආහාර
වල රසය ඒ වගේම ගුණාත්මක භාවයේ සෞඛ්‍ය තත්ත්වය ගැන කිසිම සැකයක් නැහැ. එහෙනම් අන්න ඒ වගේ ඒ භාවිතා කරන සම්පත් වල ස්වરૂපේ මේකේ අනිවාර්යයෙන්ම හෙළිදරව් කරන්න ඕනේ. එහෙනම් භාවිතා කරන සම්පත්වල යෝග්‍යතාවය තවත් එකක් උනන් ලියමු. ඒ තමයි මූල්‍ය සම්පත් වෙනුම් පෙන්නුම් කරන සෑම ව්‍යාපාරයක්ම අතරමඟ හිර වෙන්නේ නැතුව අවසන් ඉලක්කය කරාම මෙහෙවන්න ප්‍රමාණවත් මූල්‍ය සම්පත් ඕනේ. ඒ ප්‍රමාණවත් මූල්‍ය සම්පත් කොච්චරක්ද ඒව උපය ගන්න පුළුවන්ද අපි ළඟ තියෙනවද කියන තොරතුරු මේක හෙලි කරන්න ඕනේ. එහෙනම් අවශ්‍ය මූල්‍ය සම්පත් නොගේ මූලික කාරණා කීපයක් සලකන්න ඕනේ. ඒ කරුණු හතරකට ලකුණු 2ක් ලැබෙනවා. අපි ඊළඟ ප්‍රශ්නෙත් බලමු. මංගත මිලදී ගැනීමේ ක්‍රියාවලිය සම්බන්ධ පහත දී ඇති එක් සංකේතයේ මගින් දැක්වෙන අදහස ලියන්න. මංගත ඔන්ලයින් බිස්නස් මංගත මිලදී ගැනීමේ ක්‍රියාවලිය සම්බන්ධ පහත දී ඇති එක් සංකේත මගින් දැක්වෙන අදහස ලියන්න. තරම් පැහැදිලි වෙලා නැහැ. කළු වැඩි නෙමෙයි මේකනේ. කවන්න අදහස පේනවනේ. ඔව්. මොකද මේ තියෙන්නේ? මේ තියෙන shopping cart එක දලවසෙන් පේනව නේද ඒක? කළු වැඩි වෙලා මේකේ අර print එක ගන්නකොට shopping cart එක ගන්නේ. දැන් ඔබ සුපර් මාකට් එකේ දෙන්න තල්ලු කරගෙන ඒ shopping cart එක මොකද කියන්නේ? තෝරා ගැනීම. තෝරාගත හැකි බව තමයි මේකේ දක්වන්නේ. නේ? තෝරා ගැනීම. අපි ඒ shopping cart එක අරන් ගිහලා කරන්නේ ඒකනේ. තෝරා ගැනීම. දෙවන එක තමයි මේ වගේ කළු රාමෝක හරි ලකුණක් දානවා. ඒ කියන්නේ මොකද්ද? ඇනවුම් බාර ගැනීම. තේරෙනවද? අපි හිතමු ඔන්ලයින් ක්‍රමයට අන්තර්ජාලයෙන් අපිට ඕඩර් කරනවා. හරිද? අපි ඒක ඕකේ නම් මොකද කරන්නේ? මේ වගේ ලකුණක් දානවා. ඒ කියන්නේ අපි ඇනවුම් බාරගත්තා කියන්නේ. ඇනවුම් බාර ගැනීම. ඊළඟට මේ තියෙන පොඩි අර හෑන්ඩ් ට්‍රොලි එකක් තල්ලු කරගෙන ඒකේ බහඬ පැක් කිරීමක් මේ තියෙන්නේ. බහඬ පැක් කර දෙවීමක් මේ තියෙන්නේ. ඒ කියන්නේ මොකද්ද? ඇනවුම් ඉටු කිරීම කියන්නේ. ඇනවුම් ඉටු කළා කියන එක. කියන්නේ අපි බහඬ ඔයාලා අපිට ඔන්ලයින් ඇනවුම් කළා. අපි බහඬ එව්වා කුරියර් සර්විස් එකමයි. ඒ බව සංකේතවත් කරලා අපි රිටර්න් එකක් දෙනවා මේ සංකේතේ. තේරෙනවද? ඇනවුම් ඉටු කිරීම. මේ සංකේත ඕගොල්ලන්ගේ මේ පරිගණකයට ආවන් පස්සේ නැත්නම් හෑන්ඩ් ෆුඩ් ආවන් පස්සේ ඔයගොල්ලෝ දන්න රයිට් දැන් කුරියර් කරලා ඇත්තේ. තව අපිට තව දවසකින් දෙකකින් බඩු ලැබෙයි කියලා විශ්වාසයක බලාගෙන ඉන්නවා. ඊළඟට මේ තියෙන ලොරිය පිටතර යාම බින්දුම් කරන්නේ මොකක්ද? ඒ කියන්නේ ඩිලිවරි කියන එක නේ. බෙදාහැරීම. සාමාන්‍යයෙන් මේ අන්තිම ප්‍රශ්නේ ගොඩක් කරලා සංකේතයෙන් එන්නේ. එක්ක මේ දැන් මේ නම් ලොජිස්ටික් වල ඉන්නේ. ඔන්ලයින් ලොජිස්ටික් නැත්නම් එනවා ට්‍රාන්ස්පෝර්ටේෂන් වලින් එක්ක කොමියුනිකේෂන් වලින් ඔක්කොම මේ දන්න සංකේතය එන්නේ. හොඳයි දරුවනේ අපි අද පාඩම් පරිච්ඡේදය තුලින් 2020 වර්ෂයට අදාළ පළවෙනි ප්‍රශ්න පත්‍රයේ සම්පූර්ණයෙන්ම සාකච්ඡා කරා. ඒකේ ගැඹුරු තැන්, සරල තැන්, මධ්‍යස්ථ තැන් අපි හොඳින් ස්පර්ශ කළා. අපි ඊළඟ පාඩම් පරිච්ඡේදයෙන් 2020 දෙවන ප්‍රශ්න පත්‍රයේ සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා.